දේශනය මේ වෙනකොට අපි 12 මහා ජනපද පිහිටි ස්ථාන පිළිබඳව දල සැකස්මක් නිර්මාණය කරගෙන පවතින නිසා ලංකාදීපයේ පිහිටි ස්ථානය පිළිබඳව ගවේෂණ කටයුතු ආරම්භ කළා. මෙම ජනපද පිහිටා ඇති ස්ථාන සහ දිශාවන් නිවැරදි වන නමුත් ජනපදවල විශාලත්වයන් සහ එහි සීමාවල් තවම නිසි ලෙස වටහාගෙන නොමැති බව සඳහන් කරන්න අවශ්‍යයි. එහිදී ලංකාදීපය පිහිටි ස්ථානය ලෙස තහවුරු වුණේ ගිනිකොන දිග දිශාවේ පිහිටි ප්‍රදේශයක්. එහිදී මහාවංශයේ 15 වන පරිච්ඡේදයේ දීර්ඝ වශයෙන් සඳහන් වන කරුණු අනුව ලංකාදීපයේ සීමාවන් හඳුනා ගන්න ලැබූ බව සඳහන් කරන්න ඕනේ. ඒත් එක්කම අපගේ 9 වැනි වැඩසටහනේ ලංකාදීපය පිහිටි ප්‍රදේශය ලෙස අනුරාධපුරය හා පුත්තලම අතර ප්‍රදේශයක් සඳහන් කිරීමත් මහාචාර්ය සිරිමල් රණවැල්ල මහතාගේ මායා රටේ ඉතිහාසය නැමැති ග්‍රන්ථය මූලික කරගෙන තම්මැන්නාවේ පිහිටීම පුත්තලම මීයොය ලෙස දැක්වීමත් දෝෂ සහිත බව අපහට වැටහි ගියා. එමෙන්ම දැනට සම්මත ඉතිහාසය මූලික කොටගෙන අප විසින් 4 වන වැඩසටහනේදී මාතොට වරායේ පිහිටීම මන්නාරම ලෙසත් දඹකොළ පටුන පිහිටීම යාපනයේ අර්ධද්වීපයේ ලෙසත් විජය ගොඩබැස්ස තම්මැන්නාව මන්නාරම අසල පිහිටා තිබුණු බවත් දැක්වීම දෝෂ සහිත බව අපහට වැටහි ගියා. එම වැඩසටහන් නැරඹූ සුහෘදයන් කිහිප දෙනෙක් ඒ බව අප වෙත දන්වා එවා තිබූ බවද මේ අවස්ථාවේදී මතක් කළ යුතුයි. එම නිවැරදි කිරීම කිහිපය සම්බන්ධව සඳහනක් කරමින් අද මෙම වීඩියෝව තුළින් කතා කිරීමට බලාපොරොත්තු වෙන මාතෘකාව වෙත එළඹෙනවා. දඹදිව නිවැරදි ඉතිහාසය සොයා ගැනීමට ආරම්භ කළ මෙම ප්‍රයත්නය තුළදී දඹදිව මෙන්ම ලංකාදීපයේද ඉතිහාසය විකෘති වී ඇති බව අපට වැටහි ගියා. ඉතිහාස විකෘතිය ලෙස මෙතනදී අදහස් කළේ ලිඛිත මූලාශ්‍ර සමග අදාළ ස්ථාන හඳුනා ගැනීමේදී සිදු වී ඇති අතපසුවීම් සම්බන්ධව. ඒ සම්බන්ධව ජ්‍යෙෂ්ඨ පුරාවිද්‍යාඥයින් මෙන්ම ක්ලෙප්පේ අරියමග්ග රත්ගම ධම්මගවේෂී යන හිමිවරුන්ද යම් යම් කරුණු මේ වන විටත් ඉදිරිපත් කොට තිබෙන බව ප්‍රකාශ කළ යුතුයි. සාමූහික ප්‍රයත්නයක් මගින් දෝෂ අවම කර ගැනීමටත් වඩා නිවැරදි කරුණු ප්‍රේක්ෂකයා වෙත ඉදිරිපත් කිරීමටත් හැකිවන බව අප විශ්වාස කරනවා. එම නිසා මේ අවස්ථාවේදී අපි ආරාධනා කරනවා මේ කාරණය සම්බන්ධව ගවේෂණය කරන කණ්ඩායම් හෝ පුද්ගලයින්ට අප විසින් ඉදිරිපත් කරන කරුණුවල වැඩි නිර්වද්‍යතාවයක් තිබෙන බව ඔබට වැටහෙනවා නම් පමණක් අප සමග sannivedana සම්බන්ධතාවයක් පවත්වා ගන්න කියලා. අපගේ විද්‍යුත් ලිපිනය පහත ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඒ ලිපිනයට ඊමේල් පණිවිඩයක් එවන්න ඔබට පුළුවන්. ඉංග්‍රීසි භාෂාවෙන් හෝ සිංහල භාෂාවෙන් හෝ සිංග්ලිෂ් ක්‍රමයට හෝ එම පණිවිඩය ඔබට යොමු කරන්න පුළුවන්. අපට අවශ්‍ය වන්නේ පැහැදිලි sannivedana ක්‍රියාවලියක් පමණයි. පැහැදිලි ලෙසම මෙම අධ්‍යයනය සිදු කරන්නේ ඉතිහාස සාහිත්‍ය මූලාශ්‍ර සහ පුරාවිද්‍යා මූලාශ්‍ර මත පදනක්ව පමණක් බැවින් ඔබගේ සිතලු මත ඇති කරගත් උපකල්පන අප සාකච්ඡා නොකරන බවත් ප්‍රකාශ කරන්න ඕනේ. නමුත් මූලාශ්‍රයක් පදනම් කොට ලබාගත් තොරතුරු සම්බන්ධව ඔබට හැඟෙන දේ විග්‍රහ කළ හැකියි. මේ වන විටත් මෙරට පිහිටි ස්ථාන සම්බන්ධව එකිනෙකට වෙනස් අදහස් දැරුවත් එකම මතයක් දරන කාරණා සම්බන්ධව ගවේෂකයන් කිහිප දෙනෙක් අප සමග තොරතුරු හුවමාරු කරගනිමින් පවතින බවත් දැනුවත් කරන්න අවශ්‍යයි. කිසිම අවස්ථාවකදී අප දරන මත සම්බන්ධව විවාද හෝ ගැටුම් ඇති කර නොගත යුතු අතර අප ගවේෂණ ප්‍රතිඵල පමණක් සුහදව බෙදා ගැනීම සිදු කළ යුතු බවත් මේ අවස්ථාවේදී මතක් කරන්න අවශ්‍යයි. එකිනෙකා කෙරෙහි විශ්වාසය ගොඩනගා ගැනීමෙන් අනතුරුව බහුතරයක් එකඟ වන පොදු මතයකට පැමිණිය හැකි බව අපි තරයේ විශ්වාස කරනවා. යම් කිසි අධ්‍යයනයක් හෝ ගවේෂණයක් අතරතුර ඕනෑම අයෙකු ගන්නා තීන්දුව තීරණ වැරදීමේ සම්භාවිතාවයක් තිබෙන අතර
අවශ්‍ය විටකදී එය නිවැරදි කරමින් ඉදිරියට යෑම හරහා එම අධ්‍යයන හෝ ගවේෂණය ඵල සහිත එකක් බවට පත් කරගත හැකි බව අපේ විශ්වාසයයි. මෙම කටයුත්ත අප විසින් සිදු කරගෙන යනු ලබන්නේ හුදෙක් සත්‍ය ඉතිහාසය ජනගත කිරීමේ අපේක්ෂාවෙන් වන නිසා අප ඉදිරිපත් කර ඇති කරුණු කාරණා සත්‍යයයි විශ්වාස කරන ඕනෑම අයෙකුට ඒ සම්බන්ධ ගවේෂණ වාර්තා සහ ප්‍රතිඵල විස්තර අපගේ බ්ලොග් එක හරහා හෝ අප විද්‍යුත් ලිපිනයට ඊමේල් පණිවිඩයක් එවීමෙන් ලබාගත හැකි. ඒවා සම්බන්ධව අප කතෘ අයිතියක් ලබා ගැනීමට අපේක්ෂා නොකරන බවද සඳහන් කරන්න ඕනේ. ඒත් එක්කම ඔබ බොහෝ විට මේ වන විටත් හොඳින් දන්නා ස්වාධීන ඉතිහාස ගවේෂකයෙකු වන ප්‍රසාද් කුමාර් මහතා විසින් ආරම්භ කළ සංගමයට බැඳීම හරහාද එකිනෙකා හඳුනා ගැනීම සහ ඒ හරහා ස්වදත්තයක් වර්ධනය කර ගැනීම සිදු කළ හැකි බව අප විශ්වාස කරනවා. ඒ වගේම අවසාන වශයෙන් කියන්න ඕනේ මේ දක්වා විකාශය කළ අපගේ වැඩසටහන් වල අන්තර්ගතය සම්බන්ධව ඔබට ඇති වී තිබෙන සහ ඇතිවේයයි අපේක්ෂා කරන ප්‍රශ්න සම්බන්ධව පැහැදිලි කිරීම ඉදිරියේදී කෙටි වැඩසටහන් මගින් ගෙනීමට බලාපොරොත්තු වෙනවා. ඔබ විසින් ඔබගේ දැනුම වැඩි කර ගැනීමේ හෝ ලුහුඬින් දන්නා දෙයක් සවිස්තරව දැනගැනීමේ අපේක්ෂාවෙන් හෝ දන්නා දෙයක් නිවැරදිව තහවුරු කර ගැනීමේ අපේක්ෂාවෙන් මතු කරන ප්‍රශ්නවලට කමෙන්ට් සෙක්ෂන් එක තුළ කෙටියෙන් ඉදිරිපත් කළ නොහැකි පිළිතුරු සඳහා මෙවැනි වැඩසටහන් නිර්මාණය කිරීමට අප බලාපොරොත්තු වෙනවා. ගවේෂණය